යාළුවනේ ගොඩක් ආදරේ හැමෝටම අද මං චූටි වීඩියෝ එකකින් හදිසියේ පෙන්නන්ට ආවේ ඇලිකට් එක්ක ලස්සන. ඇලිකට් එකක් කියන්නේ වතුර වෙල්ල ආයවල් ඇලවල් ගොඩක් එකතු කරලා එක තැනකින් ගලා බසින තැනක්. මේක අපි ගමේ තියෙන්නේ. අපි ගෙදරට යන පාරේ. ඉතින් හරිම ලස්සනයි. නුවරඑළිය ගියා වගේ දිය ඇල්ලක් හැදෙනවා. ඉතින් බලන්නකෝ මේ තියෙන්නේ ඒකේ යට අන්තිම හරිය. හරිම ලස්සනයි. ඉන්නකෝ මං හිමීට ඔයාලව පරිස්සමෙන් ඔයාලට පෙන්වන්න මේ පඩි පෙළේ උඩටම කැමරාව අරන් ගියා. ගොඩක් වැස්ස වෙලාවක තමා මේ ලස්සන දකින්න පුළුවන් වෙන්නේ. ඔන්න ඔයාලට පෙන්වන්න. මේකෙන් වතුර ගන්නේ ගොඩාක් වෙල්ලි ආයවල් වලට යාළුවනේ. සරු කරන්ට ඇලවල් කීපයක් එකතු කරලා මේකේ මුල බලන්නකෝ එතනින් වතුර කඩා හැලෙනවා. සමහර අය දැකලත් ඇති, සමහර අය නොදැකත් ඇති. ගම්වල තමයි ගොඩක් තියෙන්නේ. ඉතින් බලන්නකෝ හරි ලස්සනයි නේද? ආයෙත් මේ වගේ චූටි වීඩියෝ එකකින් ඔයාලා හම්බෙන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. ගොඩක් ආදරේ. තෙරුවන් සරණයි. ඉතින් ගිහිල්ලා එන්න.